මම ජිනදාස අති උත්තම ලෝක කපටි බබා ගුරුන්නාන්සේගේ සුවජ කීකරු එකම ගෝලයක්. බබා ගැන දන්න අයට මිනිහගේ වීරක්‍රියා ගැන අටුවා ටීකා ටිප්පණි උමනා නැති වුණාට කොහොමද ඒව නොකියා ඉන්නේ? ඕම් මහ රෑක නිින්ද හිටිය මං බූරු ඇඳෙන් බිමට පැන්නේ ගෑණියෙක් යටිගිරියේ හෝ කියාගෙන කෑ ගහන සද්දෙට. බබත් නිදිමතේ වැනිවෙනි ඇවිල්ලා බැලුවේ, කවුද බං මගේ මිදුලට ඇවිල්ලා හූ කියන්න තරම් බය නැති මලයක් ඉන්න? එහෙම අහගෙන බුරු ඇඳේ ඉඳගෙන කිරා අත මොනවා හරි මුමුණනවා. එතකොට ඕම් මිදුලට දුවගෙන ආපු එකෙක්, අනේ බබානිස් ගුරුන්නාන්සේ, අපේ ගෑණි මේ මහරෑ මොන අඩව්වක් අල්ලනවද දන්නේ නෑ. ආං අර අර පේනවනේ. ආපු එක වැටළඟ පෙන්නලා බබාට කියනවා. බබා කිරාත දිහා බලනවා. මමද මීමෝ බබානිස්? තෝනොවැ බබානිස්. කිරාත බබාව අමාරුවේ දැම්මේ හෙන ගහන්න වගේ. උඹගේ ගෑණි හෝ කිව්වහම මගේ ගෙදරට එන්න ඒකිට වැහිලා ඇත්තේ මාව අඳුරන යකෙක් වෙන්ට ඕන බං කියාගෙන බබා දැන් වැටගාවට යන්නේ නොයා විලිලැජ්ජා වෙන්න බැරි කමට. කියාපිය කියාපිය, මට යන්න බැරි වෙන්න දාපු අරස්සාවල් අයින් කරන්න කියාපිය. චීත ගෞමක් ඇඳගත්තු ඇහැට කනට පේන ගෑණියක්. ඒකේ ගිතික කොණ්ඩි කරකවලා දඟලන ගමන් කියවන්නේ බබාට. ඒකිව අල්ලගෙන ඉන්නේ උන්ට පයින් අනින ගමන්. රාමත අඩු වෙලා නිදිමත වැඩි වෙලාවේ පාත්තුණු හෙනගෙඩිය ගැන හිතාගන්න බැරි බබා ඉතින් දැන් සන්රූන් රීන් ගාලා මතුරන්නේ පොඩි කෝටුවකට. කෝටුව අල්ලගෙන ඉන්න අත වෙවුලන්නේ හරියට කරන්ට් එක වැතුණු ගානට. ඒ ඇසේ කිරාත හැක හැක ගාලා හිනා වෙනවා. ඔහොම්මම අල්ලගෙන හිටපියව කෝකිව තව යකෙක් ඉන්නවා. අපුච්චගේ නම අහගෙන එන්නම් කියලා කිරා අත ළඟට ගිය බබා, ඈ බං මූසල අපුච්චෝ, උඹ ඇයි මට ගමේ උන් ඉදිරියේ ලැජ්ජ කරන්ට දඟලන්නේ? එහෙම ඇහුවේ රහසෙන්. අනේ මෝඩ මීමෝ, ඔය කෝටුවෙන් ඒකිට ගැහැව්වොත් අනිවාර්යෙන්ම ඒකි උඹේ දකුණු ඉලඇතේ කඩනවා. ආංගව පිරිත් වතුර මූනට ගහල දීලා රපිය කම්බුලට එකක්, ඉන් පස්සේ තුන්වරුවකට කල්දීපිය. කිරා අත පූරු ඇඳේ වකුටු වෙලාම එහෙම කිව්වහම හපා ඉතින් බබා මහලොකු කෙරුම වාගේ පපුව පුම්බගෙන නිදිමතට පයින් ගහලා, බට හොම දඟලගෙන ඉන්ට දෙන්ට බෑ බං මගේ වැයිකේ. මම බබානිස් ගුරුන්නාන්සේ, අමනුස්සයෝ ඉන්ට ඕනා උන්ට උරුම තැන්වල, නැතුව මෙහෙම හැට කනට පේන ගෑනු ළඟ නෙවේ. කටකොණෙන් කෙල හලාගෙන බබා එහෙම කියලා පිරිත් වතුර මූණට ඉහලා ආදරේට වගේ කම්බුල් පාරක් ගෑනිට ගැහුවහම ආයිමත් රුවක් කියලා ඒකි සිහි නැති වුණා. ඒ අස්සේ වෙල්යාය පහළ ගෙදර බල්ල පුරන්නේ එක දිගට උමුණට හරි බය වුණා වගේ. දැන් ඕකිම උස්සගෙන ගෙදර ඵලයල්ලා උදේට එන්නම් කියලා ආපුන්ව පිටත් කරලා ඇරිය බබා කම්මුලට අත ගහගෙන කල්පනා කරන්නේ, මට ඉතින් වෙන කාගේ පිහිටද? මගේ අපුච්චගේ පිහිට තමයි. එහෙම කියලා ඒක ඇහුණු කිරාතා හැක හැක ගාලා එයාගේ අනුකම්පා විරහිත හිනාව පටන් ගත්තේ.
ඔන්න බබානිසෝ ගම මැද්දෙන් අබුඩරෙද්දත් නැතුව දුවන්ට ලැස්තිවයන්. එහෙම කියලා. ඒක ඇහුණු බබා එලව මෙලව පරලව ගැන හිතන්නේ නැතුව කිරා ආතව යක්කු යකින්නියන්ට කැප කරනවා කියාගෙන බනිනවා. මේ ගුරුනාන්සේ ඔහොම බැන්නොත් නම් කොහොම තෙලුවෙන් දුවන්ට වෙනවා. එහෙම කියලා තව ටිකක් බබාව බය කරපු මම කිව්වේ බබාව තව තවත් බය කරන්න. එතකොට ඉතින් බබා නයා මැරුණු අහිකුන් ටිකයා වාගේ හුම් නැතුව ඉන්නවා. මොනවා වුණත් ජිනාදරී ඇහැට කනට පේන එකි. ඒකිට තෙල් සාත්තුවක් කුරන්ට ලැබෙනවා කියන්නේම සංසාරේ පිනක් පල දෙනවා වාගේ වැඩක්. ඔන්න කෙලහැලුණා, මෙන්න කෙලහැලුණා බබා ආයිමත් කියවනවා. සීට්ටු ගෙතර ජිනාදරියට මහරෑ යකෙක් වැහුණලු. බබා නිස්ගුරුන්නාසේ මෙහෙක් කොරලා ඔහෙක් කොරනකොට වරු තුනට තීන්දු කොරලා යකා අයින් කරාලු කියන ආරංචිය ගම පුරා ගිහින් තිබුණේ ටැලිග්‍රෑම් යනවට වැඩිය වේගෙන්. ෆ්ලැවරියලතාට ආරංචි උඩා කියන්නේ රජවාසලේ අඬ බෙරකාරයට හපන් ඕකි. දැන් කොහොමද බං අපුච්චයාප්පු කොරගන්නේ? දැහැටි කූරකින් දට්ටික මදින ගමන් බබා කියවනවා. ඒ ගැන වගකට නොගෙන කිරා අත සුපුරුදු උදේ චාරිකාව ගිහින් ඇවිල්ලා තට්ටන් දෙක පිහිදාලා පහන් පත්තු කරලා බුදුන්ට දෙවියන්ට වඳිනවා. රෑ එළි වෙනකම් බුරාගෙන හිටිය වෙල පහල ගෙදර බල්ලා ආයිමත්තුගේ බිරිල්ල පටන් ගත්තාම මීමෝ ලෑස්තිවය හවසට තුන් වරු තීන්දුව අයින් කොරන්ට. නැහනං ආං අර වෙල කෙලවරාත් ටික්ක ගහත වෙලා තොගෙ තිහැ බලන් ඉන්න මල යස්සනී යන්නේ තෝවත් අරගෙනමයි. කිරා අත එහෙම කිව්වේ බල්ලා පුරපුරා පනින දිහාවට අත දික් කරලා. අතේ තිබ්බ දැහැටි කූර වීසි කරපු බබා ඈ ගාල අඩියට දෙකට කිරා අත ළඟට ගිහින් ඈ බං අපුච්චෝ ඒ කියහවල් එකට ඈ අපේ ගෙදර පේන සීමාවේ ලැගගත්තේ. කියාපං උඹ බොරුවක් නේද කියන්නේ? යකෝ අපුච්චෝ මට පැටව් හයක් ඉන්නවා බං. උන් ගැන හිතාපංකෝ. එහෙම කියාගෙන නාහෙන් අඬනවා. පැටව් ටික නිසා තමයි බොල මම මලයක් ඉන්න එතනට සීමා කොලේ. එහෙව් නැත්තං මං ඒ කිව තොගේ කර උඩටම සීමා කොරවන්නේ. අසමජාතියා. හරියට මන්තරයක් සාතරයක් දන්නේ නැ. යකු අල්ලල පරසක්වල ගහන්ද කතාව. කිරා අත බනින්නේ මට ත්‍රවණ ගමන්. මොනව වුණත් හිතට තිබුණු බය සැක ටිකක් අඩු වුණා. මොකද කිරා අත වැඩේට අත ගහයි කියලා හිතුණු නිසා. ඒ තවල් වෙනකොට නූලක් විතරක් මතුරලා බබාගේ අතට දුන්නු කිරා ආතා ගිහින් මේක ගැට ගහලා වරෙන් හොයාගන්න වෙනව කවුද ජිනාදරියලගේ ඉඩම ආරස්සා කොරාපු කෙනා බවක් වුණාම මට බෑ ගුරුන්නාසේ තමුසේ ඕන්නම් යනවා කියලා කරාරින්න හිතුණත් කීයක් හරි අතට හම්බ වෙන්නේ බබා නිසානේ කියලා හිතලා දැන් මම බබාගේ පිටිපස්සෙන් යන්නේ මිනිහට බැන බැන. වෙන ගුරුන්නාන්සේලාගේ ළඟ ගෝලයෝ විදිහට ආවහම හොඳට මන්තර කියලා වැඩ ගොන්නනවා. ඒ වුණාට බබෝ මම නිකම්ම නිකන් ජිනයා උලම මීම බවක්. ඉතිං බාං මීමෝ
අපේ අපුච්චා මටවත් හරියට දෙයක් කියලා දුන්නේ නෑ. බබා ඉතින් ජාමේ බේරගන්නේ ඒ විදිහට. කොහොම හරි දවල් 12න් පස්සේ ජිනා දරීලගේ ගෙදරට අපි ආවේ. මොනවා වුණත් ගමේ උන් ඉස්සරහා දුවන්න බෑය, දුවන්නේ නෑය, එහෙම වුණත් ආපහු ගමේ ඉන්න වෙන්නේ නෑය කියලා දෙන්නට දෙන්න පොරොන්දු වෙලා. ජිනා දරී හොන්දු මාන්දු වෙලා බලාගත්තු අත බලාගෙන ඉන්නකොට උගුරේ රැල් බුරුල් ඇරිය බබා, "බට දැන් කොහොමේ නගේ? මං මේ රෑ එලි වෙනකං එකම හුස්මට ජප කොරලා මතුරාලා නූලක් ගෙනවා. අපි දැනට ඒක ඇප බඳිමු." බබා නූල බඳින්නේ ගෑණිගේ මූණ, බබාගේ මූණේ හිතා මතාම ගාවනා ගමන්. යක්කු ගහලා නෙවෙයි ගෙදර මිනිහ ගහලා එළවයි කියන බයට මං යට ඇහින් ඌ දිහා බැලුවා. හප්පා, මොනවට කියනවද? ඌ බබා දිහාව බලන් වැඳගෙන ඉන්නේ මහා බ්‍රාහ්මණය ඇවිල්ලා උගේ ගෑනිට සෙත් ශාන්ති කරනවා වාගේ. නැත්තකින් නෝන්ජලයා, මේ මූ උඹේ ගෑණිව ඉඹිනවා කියන එක නොදකින අපතයා. මගේ හිත හෝ හෝ ගාලා ඌට බයිනවා. ඒ අස්සේ බබා ආයිමත් දෙහි ගෙඩියක් ගිරේ මැදට තියාගෙන ගෑණිගේ උරහිස්වලට, කකුල්වලට, ඒ මදිවට පපුවටත් තියලා මතුරුලා කපනවා. වැඩිය කොරන්ට ගියොත් අවසානේ හොදටම දන්න මම බොහෝම අමාරුවෙන් ඉඟිබිඟි දීලා බබාව ආම්බාම් කරගෙන ආපහු එන්න මහනියරට ගොඩ වුණා. "බට ඉතින් ඊරිසියාව දරාගෙන ඉන්න බෑ. පින නැතිකම." බබා මට අමතනවා. "අනේ ඔයි ගුරුනාන්සේ, තමුසේගේ පින දෙපිටින් යන්නේ ඒ ගෙදර සිහියක් බුද්ධියක් තිබුණු එකේ කරි හිටියා නා. කීපාරක් ඒ ගෑණි විඹද? ඔව්වක් ගුටි කණේව නෙවෙයි, මැරුම් කණේව." මමත් අතාරින්නේ නැතුව එකට එක කියනවා. එතකොට නියර දිගේ එන්නේ කෙට්ටු කිසඟ ගෑණී. පන්මල්ලකුත් එල්ලගෙන සාරි පොටෙන් දාඩිය පිහදාගෙන ආපු ගෑණි. "මට කියන්න හැකියේ ජිනාදරි නංගිලාගේ ගේ කොහෙද කියලා?" බබාගෙන් ඇහුවේ අඟර දඟර ඔමල පාලා. කෙසඟ වුණාට ඒකිකි රූපේ ඇස්කිඩි දෙක හරි සිරියාවයි. බබා නයා දපනේ වැටුණා වාගේ දැන් ගෑණිත් එක්ක යැයි යැයි ගන්න වුණාම මන් ටිකක් ඉස්සරහට ගිහින් මග ඇරලා මහනියරේ වාඩි වුණා. බබා තවම බර කතාව. එතකොට ඉර බැහැගෙන යන වෙලාව හිතට ආවේ හරි අමුතු හැඟීමක්. හුලඟට බබාගේ සරම එහාට මෙහාට හෙලුණාට ගෑණිගේ සාරිය යාන්තම්වත් හෙලවෙන්නේ නැහනේ. අනික අමුතුම ගඳක් එනවා. ඒත් ඉතින් මට මොකෑ කියලා හිතාගෙන තව ටිකක් ඉන්නකොට බබා එනවා කට කනේ තියාගෙන හිනා වෙන ගමන්. "ජිනියෝ, බලාපංකෝ, ජිනාදරියට ඒ තරම් ලස්සන සහෝදරියක් ඉන්න බව මම දැනන් හිටියේ නෑනේ අම්මපා." එහෙම කියනකොට අනේ මොන ලස්සනද ගුරුනාසේ, සුප් එකකට ගන්නවත් මස් කලඳක් නැති කටු ශරීරයක ලස්සන දැක්කේ උඹ පොට්ට දහන්න වචනාවත් මීම උලම මතක් වුණු නිසා ගොනා වගේ බබා පිටිපස්සෙන් මමත් ගෙදරට ආවා. ඒ එනකොට කිරා අත බර වැඩක්. පොඩි මල් පහන් තටුවක් හදාගෙන දුම් අල්ලගෙන මතුරන් හිටියේ උන්දෑ අපිව දැක්ක ගමන් දුම් කබල වීසිකලේ බබාගේ කකුල ටිකක් පිච්චෙන විදිහට. "මේ නාකිය බොල අපුච්චෝ, උඹට මොන යකා වැහිලාද අම්මපා?" බබාට වචන එන්නෙත් නෑ වගේ. හා සූස් කෑවිල්ලේ පිච්චුන කකුලට පිඹින ගමන් පොඩි උන්ට කෑ ගහනවා වතුර ටිකක් ගෙනෙව් කියලා. "තොට මොකීද බො මහනියරති මුණ ගැහුනේ?
තෝ ඒකිට පාර කීවත නිනා දරියගේ ගෙතරට. කිරා අතහනවා. ටිකක් ආතභූත වුණු බබා. ඉතින් අපෙන් පාර ඇහැව්වා අපි කිව්වා. එහෙම කියලා මාවත් විත්තිකාරයේ කෙරුවේ කිසි හිතක් පපුවක් නැතුව. අපි අපි නෙවෙයි බොල. තෝ තෝයි මලයකින්නට පාර කිව්වේ තොගේ හෙව නැල්ල පෑගුවා ඒකි. දැන් ඉතින් නතාපිය ඒකිගේ පදේට ගෑනු හිඟන්න අසමජ්ජාතිය. කිරාත කියවන්නේ මාරාවේසින්. යකින්න හෙව නැල්ල? උගුරකට වේලිල වගේ බබා කියන්නේ මගේ දිහාවත් අසරණ කමට බලන ගමන්. හොඳ වැඩේ උඹට. මනමාල කමට යනවට බබෝ කියලා මම හිතුවා. එදා තරම් කිරා අත කලබල වෙනවා මන් දැක්කේ නෑ. එයාගේ පණිවිඩයක් අරගෙන බෙර කාරය දෙන්න අඬ ගහගෙන ආපහු ආව මම දැක්කේ බබාට හොඳටම උණ කියලායි. ජිනාදරියා ජිනාදරියා මට ඕන මං එනවා. බබා කුටුකුටු ගාලා කියවනවා. මොකද්ද සිද්ධිය කියලා හිතා ගන්න බැරුව අපි කිරා අතගෙ දිහා බලන් ඉන්නවා. මේ කතා මල යකින්න බැල්ම දාලා මූත කීතයක් දැක්කහම කොරන කියන හැම දේම ඉවරයි. කිරාත අමනාපෙන්. දැන් අපි මොකක්ද කරන්නේ කිරා මාමේ? බබා නිස්ට යකා වැහිලා කියලා ගමේ උන් දැනගත්තොත් බබාගේ නම්බුව ආදාහනය කොරා වගේ වැඩක් වෙන්නේ. පාල කියනකොට සුබය ඔළුව හොල්ලලා ඒක ඇත්ත කියලා සහතික කරනවා. මේකට දරු පැටව් හයයි ගෑණී හිටියේ නැත්තම් එහෙම වුණා කියලා මට මොකෑ බොලව්. ඒත් මුගේ නොහොඹිනා කම්වලට අහිංසක දරුව ගෑනු පලි නෑයි කියලා කිරා ආත මහා හඬට මතුරලා දීලා ඇත්තේ නැතැ බබාගේ මූණ හරහට එකක්. දිනාදරි කවුද මට ගැහුවා? බබා මූණට අත තියාගෙන ආත භූත වෙලා අපේ මූණ දිහා මාරුවෙන් මාරුවට බැලුවේ මගේ දිහා වැඩිපුර බලන ගමන්. ඒකත් යන්නේ මගේ කරපිට හිතපු මම ඇස් කොණෙන් කිරා අතව බබාට පින්නුවා. කිරා අත හැක හැක ගාලා හිනා වෙන්න ගත්තාම ඔන්න බබා සුපුරුදු යක්ෂ කැපකිරිල්ල පටන් ගත්තා. හිටපං අපුච්චෝ, මං ඔබව යක්ෂ කට්ටුවටම බාර දෙන්නේ ජාඩි දාලා කාලයක් යනකම් උන්ට තියාගෙන කත හැකි විදියට කියලා. අනේ බොල මීම, ජාදි බැයි නම් උම්මල කද දාපිය. කිරා අත බබාව තව තව අවසන්න වුණාට මගේ නම් හිතට මහා අමුතුයි. හැබෑටම මොකීද මහනියර මැද මුණ ගැහුණි කියලා. ටික ටික කලවර වෙලා රෑ උනාන් පස්සේ පහළ ගෙදර බල්ලා ඔලොක්කුවට වගේ උඩු පුරාගෙන ඉන්න තියාගත්තේ මහ මූසල විදියට. යකින්න බැල්ම දැම්මයි කිව්වට මූ ඉන්නේ මේ කිසි අවුලක් නැතුව. යට ඇහින් බබා දිහාව බලාගෙන මං පෙර කාරයෝ දෙන්නට කිව්වා විතරයි. කවදාවත් නැතුව මොකද බබාගේ පවුල හිනා වෙන්නේ හිතාගෙන ගේ ඇතුළ බැලුවට හිනා වෙන්නේ බබා කියලා දැක්කහම මට මගේ හිනාව නවත්ත ගන්න බැරුව ගියා. ඇත්තමයි බබා ගෑණියෙක් වාගේ වාඩි වෙලා ඒ මදිවට රහසෙන් හිනා වෙන්නේ ගෑණියෙක් වගේමයි. බල්ලා උඩු පුරනවා, බබා හිනා වෙනවා, බබා හිනා වෙනවා, බල්ලා උඩු පුරනවා. කිරා අත ටිකක් කල්පනා කරලා එහෙම රහසින් අපිට කිව්වේ, තොපි මීම තුන් දෙනා ඕක දැන් නැගිටලා යන්ත යනවා. තොපි උගේ පස්සෙන් යන්ත ඕන ඌට නොදැනෙන්ට. ඒක ඇහුණු පාල කුරුකුරු ගෑවේ කිරා මාමේ මූට යකින්නක් බැල්ම දාලා නම් මූ එක්ක යන එක
අපිට ජීවිත තර්ජනයක් නේද බව. තර්ජනයක් වෙන්ට තොපිට වටින ජීවිතද බොලව් තියෙන්නේ. දැන් වාස්තිවයව යන්ට. එහෙම කියලා කිරා අත පහන පත්තු කරලා අනිත් තප්පරේට ඒක නිවල දැම්මා. ආදර ජිනාදරී. එහෙම කියපු බබා කොන්දට අත තියාගෙන නැගිට්ටේ පායල තියෙන හඳ දිහා හොඳට බලාගෙන. මට නම් බබාගේ පිටිපස්සෙන් යන්න කිසි උවමනාවක් ආසාවක් නැති වුණාට අහේතුක හේතුවකට වෙන කෙනෙක් මාව මෙහෙවනවා වගේ පාලගේ ජිනේගෙයි එක්කලා බබාගේ පිටිපස්සෙන් යන්න වුණා. පස්ස අඹර අඹර බබා නියර දිගේ යන්නේ සුකුමාල ගෑණියෙක් වගේ. බල්ල පුරාගෙන පනිනකොට ඒ පැත්තට හැරිලා හොඳ කුණුහරප වැලක් කියලා මිනිහා සරම ගැටගහගත්තේ ගෑණියෙක් චීත්‍ය අඳිනවා වගේ. හිතට ආවේ කුරීරු සතුටක්. හොඳ වැඩේ ගුරු උඹට කියලා. මේ යකා මේ විදිහට සීට්ටු ගෙදරටම ගියොත් නම් කණ්ඩ වෙන්නේ ගමකට සබ්බුව. සුබය දිවස් දකිනකොට සීට්ටු ගෙදරට යන පාර මගහැරලා බබා මහ කැලේට රිංගගත්තේ මගේ කකුල් වෙවුලනකොට. මේ නිදාන ගල තියෙන කැලේට එකෙක් මේ රෑට රිංගනවා කියන්නේ ජීවිත ආසාව අතාරින්න ඕන එකක්. හොල්මන් උහාවක් බං. ඕක ගණ්ඩ ගිහින් ලෑතර සින්නෝ මැරුණේ බල්ලෙක් වගේ උඩු පුරලා. සුබයා කියවන්නේ එරමිනියා කාලක පැටලුණු උගේ සරම බේරන ගමන්. බම්බුව ඌ මැරුණේ මහසෝන ගහලා. පාලය කියවන්නේ මහ මූසල විදියට. කිසිම දෙයක් කියන්න කරන්න බැරුව මං ගොළු වෙලා අසරණ වෙලා. හැබැයි අපි තුන්දෙනා කියව කියව බබා පිටිපස්සෙන් යනවා. නෑ බෑ කියන්නේ නැතුව. ඒ විදිහට පැය භාගයක් විතර කැලේ ඇස රිංගගෙන ගිය බබා නිදාන ගල උඩ ඉඳගත්තේ මහා හයියෙන් හිනා වෙනකම්. මූ වගේමයි මුගේ අපුච්චත්. නැත්තං අහවල් එහෙකටද බං නිදානෙට බිලි දෙන්න වගේ අපි තුන්දෙනාවත් මේ බිබික්කමා එක්ක එව්වේ. සුබයක් ඉදිරි කාලා කියවනවා. මොක්කු හරි කැලේ කඩාගෙන බිඳගෙන දුවන සද්දයක් ඇහුනහම කෙඳිරිය වේවිලිල්ලකට හැරුණු සුබයා ඉක්මන් කරපියව් හැංගියව් හැංගියව් කියලා ඇඳගෙන ඉන්න සරම ගලවලා ඔළුව වහගත්තාම මං ඌට බය වුණේ ඉබේමයි. අයින් කරගනින් ඔය ඉලව් සරම. නැත්තම් බබා මදිවට මූවත් උස්සන් යන්ට වෙයි. පාල සුබයාට සැර කරනවා. සද්දෙට දුවගෙන ආපු ඌරවලා අපිව පහු කරගෙන බබාගේ ඉස්සරහින් ආයිමත් කැලේට රිංගගත්තේ පුතුම වේගකින්. මහසෝනා වල්ලූරෝ එක්ක එනවලු. වාහනේ කියනවනේ. සුබේ ආයිමත් මරු කියවනවා. ඊට පස්සේ ඔන්න මොකෙක් හරි ටට්ටක් ගාලා මොනවාට හරි අනිනවා. නැත්තම් කොටනවා වගේ සත්‍යයක්. ලෑතර සිංහද දන්නේ බා. සුබේ ඇහුවේ බොහෝම බය හිතෙන විදිහට වුණාම නම් පාල ඌට පයින් එකක් ඇන්නේ තව තව බය කරන්න එපා බොල උළමු කියලා. මේ රෑ නිදන් ගලක් අස්සේ එරමිනියා ගාලක හැංගිලා ඉන්නකොට උළම මතක් කෙරුවා කියන්නේ මං පාලගේ හත් මුතුව සිහි කරලා පව් පුරෝගත්තා. නිද්දකින් මූසල ගෑනු පෙරේතයා. මොඩ මූසලයා. හැමදාම මොකක් හරි ගොං වැඩක් කරලා තනිවම දඬුවම් විඳින්න නැතුව මාවත් මෙව්වට පටලගන්නේ. තෝ ගුරුනාසි කෙනෙක්ද? පුළුවන් තරම් මාව බිල්ලට දුන්නා. මාව දාලා දිව්වා. හිටපන් හිටපන්. මේ තමයි අවසාන වතාව උඹ නිසා දඬුවම් විඳින. කොට කලිසම අස්සෙන් මුත්‍රා වැක්කිරෙනකොට මම බබාට සාප කරා. ඔන්න එතකොට ඌ වාඩි වෙලා හිටිය තැනින් නැගිටලා පස්ස අඹරලා ආයිමත් ගමන පටන් ගත්තා. අපි ආයිමත් මිනිහගේ පිටිපස්සෙන් යනවා. ඌ හැරිලා බලනකොට හැංගෙනවා. ওই විදිහට පැයක් දෙකක් නෙවෙයි
එල්ලි වෙනකං බබා කැලේ පුරා රවුන් ගහලා අපිව අගල් වලවල්වල වට්ටවලා ඌරු රැලකට මැදි කරවලා අවසානෙට කනත්තට ඇවිල්ලා අරලිය ගහක් ගාව සිහියක් නැතුව වැටුනේ හෙන්න ගැහුවා වගේ. දැන් ඉතින් මුව උස්සගෙන යන්නත් ඕනනේ කියපු පෙරකාරයෝ දෙන්නා මාරුවේ මාරුවට බබාව කර තියාගෙන කොහොම හරි ගෙදරට අරන් එනකොට කිරා ආත මග බලන් ඉඳලා හැක හැක ගාලා උන්දැගේ කොළොප්පන් හිනාව පටන් ගත්තාම උඹගේ පුතා වනරක්ෂණේ වගේ හැම තැනම රිංගුවා. පුදුම වදයක් මූ දුන්නේ. අවසානේ කනත්තේ සිහි නැතුව වැටුණා. උඹ බක බක ගාපන්. පාල තරහෙන් කියෝනවා. මෝද මීමෝ. මූ එහෙම නොයව තිබ්බනම් ඊයේ රාත්‍රියේ මූ ගං හතක් ඉස්සරහා ලැජ්ජා වෙනවා බොල. දැන් දිස්තිය කනත්. අනික තොපිලා තුන්දෙනා මුගේ චගෝලයෝ විදිහට දඳුවමට සුදුසුයි. එහෙම කියලා කිරාත කීවේ ඔලොක්කුවට. ඒ ගැන ආයිමත් තර්කයක් නැතිහින්දා හෙමිහිට පල්ලම් බැස්ස මම නැවතුනේ වෙලගාව නානලිඳේ. කුඹුක් මුලක් අස්සෙන් ගලන දියවුල්පත කවදාවත් හිඳුනේ නැති නිසා මිනිස්සු එතනට කිව්වේ කුඹුක් ලිඳ කියලා. කොට කලිසම ගලවලා හෙළු වැල්ලෙන්ම වතුර බාල්දි දෙකක් ඇඟට දාගත්තේ උහුලන්ට බැරි මුත්‍රා ගඳට. එහෙම කරලා සරං කඩමාල්ල ඇඟට දාගන්න හම්බුන්නේ. කවුදෝ ගෑනු කෙනෙක් ජිනදාස කිව්වේ මහ මනමාල විදිහට. වටපිට බැලුවට මොකෙක්වත් නැහැ. අනික මේ මහ පාන්දර මෙතනට ගෑනු කෙනෙක් එන්නේ නැහනේ. යකින්න හදීන යකින්න කිරාත කීවට ඒකේ කනත්ති කියලා කවුද දන්නේ? එහෙම හිතාපු මං අටියට දෙකට ගෙදරට දිව දිවිල්ල නැවතුනේ ජරාස් ගාලා පිලි කන්නෙන් මූණට වැතුණු ඉඳුල් වතුර කොරහකින්. කොහෙද මං දුවන්නේ ළමයෝ? මං දැක්කේ නෑ උඹ එනවා. උඹටත් ගුරාට වගේම පිස්සු දම්මපා. ඒ බබාගේ පවුල කුඹකලින්දෙන් නාලා ඉඳුල් වතුරත් නාලා ආයිමත් ගෙදර ලිඳෙන් වතුර ඇදගෙන නාන්න මට සිත වුණා. එහෙම වෙනකොට හිතෙන්නේ බබාගෙන් තරහ පිරිමහ ගන්නමයි. අනිනව ඔකට පයින් හරි හිතාගෙන ගේ ඉස්සරහට එනකොට මේ බබා කිරා ආතට දේශනාවක් දෙනවා. බට තිබුණා පුච්චෝ මුඛ බන්ධනයක් දාන්න. එහෙම නැතිනම් උඹට තිබ්බා යකින්න අල්ලාගෙන කුප්පියකට දාලා මට දෙන්න. උඹ මොකද කෙරුවේ? මාව ඒකිට ඕන ඕන දිහාවේ අරන් යන්න ඉඩ ඇරියම්. බබා කෝපයෙන් නෙවේ ශෝකයෙන් කියලා තේරුම් ගිය මමත් බබාටම අනම්මනම් කියන්ට උනේ. නියරෙති මුණ ගැහුණු ඇට රූකඩ ගෑනිට අඟර පෙන්නන්න ගිහින් දැන් ඇඟ පුරාම කටුවලට සීරිලා දඟර හිටලා තියෙන්නේ තමුසෙකි කියලා. එතකොට ඉතින් බබා කරන්නේ මට රවණ ඔරවන එක. කට වහගෙන හිටපන් උළමු කියලා ඉඟි කරන එක. කොහොම හරි එදා උදේම ඕන් සීට්ටු ගෙදර මිනිහා ආවේ තොවිලෙකට ඕන බඩු තුණ්ඩුව ලියෝගෙන යන්න. ඒ අස්සේ ඌ බබාගෙන් අහන්නේ බබානිස් ගුරුන්නාන්සේගේ ඇඟ පුරාම සීරිලනවැ ඒ මොකෝ උනේ කියලා. යට ඇහින් කිරා අත දිහාව බලාපු බබා, මේ ඊයේ රෑ ගිය තෝත්තරේකෙදි බං මේ මෙහෙම වල උඩ දපලා පුහුල පපුව උඩ තියලා කැපුවෙහම්. එහෙම කිව්වේ බෙරකාරයෝ දෙන්නයි මගේ දිහයිත් බලන ගමන්. හැබෑට ගුරුන්නාන්සේ දැන් අපිටත් පුහුල් හොයාගන්න ඕනනේ හෙනම් කියාගෙන ඌ තුණ්ඩුවත් අරගෙන එළියට බහිනකොට බබා කියනවා, මතක ඇතුව නැට්ට අඹරවාලා කඩාපං පුහුල, මෙව්වට ගන්න එහෙව් පුහුල් කියලා. ඊට පස්සේ කිරා ආත ළඟට ගිය බබා කුංකුං ගාන්ට තියාගත්තේ ඇස් ඇරපු නැති බලු කුක්කෙක් වාගේ. බයනවනේ දා පුච්චේ, මං මහා මන්තර දන්නේ නෑ බං.
එව්වා කියවනකොට මගේ දිවවු ලුක්කු වෙනවා. උගුරකට වේලෙනවා. එහෙම කිව්වට ඒ ගැන කිසිම තැකීමක් නැතුව හිටිය කිරාතා කොටකොට හිටිය විටේ කටේ ඔබාගෙන බැලුවේ බෙර කාරයෝ දෙන්න දිහාව. තොපි මීමෝ දෙන්න මහපද ගහන්ට දන්නවද? එහෙම ඇහුවම උන් දෙන්න කිව්වේ බබා එක ගිහිල්ලම දන්න පදත් අමතකයි, ඒ වුණාට යාන්තන් සිහිය තියෙන බවක්. එහෙනම් සූජානං වැයව් කිව්වේ කාලෙකින් කිරා ආතගේ සුදු රෙදි තියෙන පෙට්ටගම විවෘත කරන ගමන්. හිතට දැනුනේ ලොකු සැහැල්ලුවක්. බබා එක්ක ගිහින් දුවලම මම හිටියේ හෙම්බත් වෙලා. එදා හවස ඉතින් සීට්ටු ගෙදර ජිනාදරීට කරන මහ තොවිලි වටපිට කළුවර වීගෙන එනකොට ඒ ඉඩමේ හතර සීමාවම ආරක්ෂා අලුත් කරපු කිරාතා බබාට කීවේ ගෝලයෙක් එක්ක ගිහින් කනත්තේ තැනකින් පස් ටිකක් අරගෙන එනකොට හම්බ වෙන පළවෙනි තුම්මං හන්දියේ දාලා වරෙන් කියලා. කෑවිල්ලට කට ඇරුණට බබා කිසි බයක් නොපෙන්නලා ජිනේයෝ වරෙන් කොළුව යන්න උඹව එක්කගෙන යන්න කියාපු නිසයි නැත්තම් මෙව්ව මට සුළු වැඩ කියාගෙන බබා ඉස්සර උනේ හුළු අත්තකුත් අවුලවාගෙන. ඉතින් තනියම යනවකු මං මෙතන නවතිනවා කියලා ලැවරිය ලතාගේ කඩේ ළඟ බෝක්කු බැම්මේ මං ඉඳගත්තාම අනේ බා උඹ හොඳ එකානේ, කිරා කියන්නේ මගේ පෙර සංසාර වෛරක්කාරේ, මය පවට උගේ පුතා වෙලා ඉපදුනේ. වරෙන් කෝ ඉතින්. මිනිහා නහයෙන් අඬනවා. ඌට බැන බැන මමත් යනවා. එහෙම ටිකක් යනකොට ඕන් ටක් ටක් ගෑවිල්ලට මොකක් හරි බිමට ඇන ඇන කවුද එන සද්දේ ඇහෙනවා පිටිපස්සෙන්. එදා කැලේදී නිදාන ගලලඟත් ඇහුනේ මේ සද්දෙම බව තේරුම් ගිය මම කකුල් වලට ධෛර්යය දීගෙන යන්න උනා. කිසිම හේතුවකට පිටිපස්ස නොබලා යන්න කතිකා කරගත්තු අපි දෙන්නා දැන් එකම වේගෙට ගමනේ යා. පිටිපස්සෙන් එන සද්දෙත් ඒ වේගෙට එනවා. කොහොම හරි කනත්තට ආව බබා ඉක්මන් කරලා පස්මිටවල් කීපයක් ගත්තා කිරා ආතා කියපු විදිහට. ඊට පස්සේ ආපහු හැරුණේ නොහැරි බැරි කමට. කෝ කිසි කෙනෙක් නැහැ. ඉත්තෑවෙක් නම් උගේ කූරු ටික පුම්බගෙන පාර හරහා ගියා. ඩීංගක් ඒ දිහා බලන් හිටිය අපි දෙන්න ආපහු ගමන පටන් ගත්තේ ලැවරිය ලතාගේ කඩේ තුම්මං හන්දිය ළඟට යන්ටයි. එතකොටම බබානිස් දිනදාස මෙහෙ වරෙල්ලකෝ. ඒ ලැවරිය ලතාගේ කටහඬ. ලතා මොකෑ බං කනත්ති කුරන්නේ මේ මහරෑ? හිටිය තැනම හිටගෙන බබා මගෙන් අහනවා. මොන් දන්නවතුයි තමුසෙනේ ගුරුන්නාන්සේ, අනික තමුසෙනේ එකකින් ණයට ලැවරිය ගිලින්නේ. මං බබාට අමතනවා. මේ කියපල්ලකෝ ජිනාදරියගේ ගෙදරට යන පාර. ඒ සැරේ නම් කටහඬ කොරෝසුයි. මහනියර සහ යකින්න සිහිවුණු බබා ඉතිපිසෝ භගවා ඉතිපිසෝ ජිනේයෝ වර වර මීමෝ යන්ට ගත්තු පස් ටික තුම්මං අදිය දාන්ට. එහෙම කීවේ වේගෙට. අපරාදේ කියන්ට ඕනේ. කිව්වට වැඩිය වේගෙට බබා දුවන්ට පටන් ගත්තේ සරං කොනක් එක අතකින් උස්සගෙන. බබාව මරං කන්ට තරහින් මමත් මිනිහාගේ පිටිපස්සෙන් වේගෙට දුවනවා. මහා හයියෙන් හිනාවෙන ගෑණිය ටක ටක ගාලා අපේ පිටිපස්සෙන් දුවගෙන එනවා. මූසල කුරා උඹට හෙන හතක් නෙවෙයි 14ක් එක විදිහේ ගහන්න ඕන කියාගෙන මං උගේ පිටිපස්සෙන් දුවන් ආවේ ගමන ලැවරිය ලතාගේ කඩේ ළඟ අවසන් වුණා. බබා පේන්න නෑ. හැබැයි පස් ගොඩක් තුම්මං හඳි හලලා තියෙනවා. බල්ලා වගේ හති අරින ගමන් වටපිට බැලුවේ කොමේ මූසල බබා කියලයි. ජිනේයෝ කෝබං ඒකි කියාද? ඒ බබා ඒත් මිනිහා පේන්න නෑ. ආයිමත් ගානවා විලි ලැච්චයි.
බවා ලතාගේ මේස කෑල් ලස්සෙ රිංගගෙන බොරුවට සන්රුංගාල නතුරනවා. කොයි තරම් තරහ ගියාද කියනවනම් බබාව මැටි විත්තියට හිර කරලා මරණවා කියලා හිතාගෙන මම මේසෙ තල්ලු කරලා හිර කෙරුවා වේගෙන්. යකෝ උලමෝ, විහිළු නොකර නිකන් හිටු. පස් දැම්ම තැනින් මෙහාට ඒකි එන්නේ නෑ බබා කියනවා. ඕන් ඇහුනද? ඒක කෙරුවාන් පස්සේ ආං අපුච්ච තොවිලේ පටන් ගත්තා. ඔය ඇහෙන්නේ බං මෙරසත්තේ. මගේ තරහ නිවන්න හිතාගෙන ඔළුවට අත තියලා එහෙම කියපු මිනිහා ඉස්සර උනේ සීට්ටු ගෙදරට යන්න. අහල පහල ගම්වල උනුත් තොවිලි බලන්න එකතු වෙලා ඉන්නවා කියන්න දැක්ක බබා. හරි කිරා ගුරුන්නාන්සේ කියපු විදිහටම මෙහෙම කරලා සොහොන් කන්දෙන් පස් මිට තුනක් අරන් අනික් අතින් තුන් මං හන්දිය දැම්මා. ඒකි එතන ආං එහෙම කිව්වේ පපුව පුම්බගෙන. මගේ දිහා ටිකක් බැලුව සුබයා. මොකද බං උනේ? දිව්ව නේද බබා උඹව දාලා? රහසෙන් ඇහුවාම මං විස්තරේ කිව්වේ ඉඳපංකෝ දවසක ඕකට හොඳ වැඩක් මං කරනවා කියලයි. කිරා ආත බොහෝම දක්ෂ විදිහට වතුරනවා. ජිනාතරීගේ ඔළුවට රෙද්දක් දාලා බබා දැන් ඒකිගේ නාඩි බලනවා. නාඩි බලන්ට දෙයක් නෑ, දාපං කබලට දුම්මල. කිරා ආත බබාට කිව්වහම කුටුකුටු ගාලා හිතින් කිරා ආතට ගහලා හිතින් උන්දැව මරණ ගමන් බබා දුම්මල ගහනවා. මේකිගේ කිරියා මත වමනයි මේකිගේ ළඟයින්ට මේ ගෙවල් දොරවල් ආරක්ෂා කොළ ගුරුන්නාසෙකෙ බල බිඳිලා තියෙයි. ඉතින් හිර වුණ තැනින් යකින්න අපහු ආවා. කිරාතා මට සීට්ටු ගෙදර මිනිහට කිව්වේ බෙර හඬට නෑහෙයි කියලා මහා හටින්. ඊට පස්සේ ඕන් දැන් ගමේ උන්ට පේන්න අල්ලපිය හොඳ අඩියක් කියලා කිරාත බබාට කිව්වහම හප්පා ඉතින් බබා නටන්ඩ ගත්තේ උඩරට පහතරට සබරගමු වන්නන් තාල කලවම් කරලා මහා අමුතුම නැටුමක්. තොවිලෙට ඇවිල්ලා හිටිය උන් බලන් ඉන්නේ කට ඇරගෙන. කොහොම හරි ඒ අස්සේ කිරා ආත ඉතුරු වැඩ ටික කරලා පුහුල කපලා ජිනාදරියට යන්තරේ බැන්දේ මම අත්තු දව් දෙනකොට. පහුවදාට එලි වෙනකොට තොවිලේ අහවරයි. කිරා ආතගේ හම ගියා, බවාගේ නම ගියා. බබානිස් කියන්නේ සුපිරි ගුරුන්නාස කෙනෙක් කියලා. මොනවා වුණත් ජිනාදරියා කියන්නේ ගමටම ඉන්න රූපසුන්දරි වගේ එකි. ඒකිට නූල බඳින්ඩ දෙහි කපන්ට ලැබුණ කියන්නෙම ලොකු වරමක් ලැබුණවාගේ. බබා කියවන්නේ තොවිලෙන් ලැබුණු සල්ලිවලින් බෙරකාරයෝ දෙන්නගේ කොටස හරියට දෙනකමක්. කිරා ආතනං හැරිලා බැලුවෙත් නෑ ඒ සල්ලි ගැන. කොහොම හරි බබා මට වැඩියෙන් රුපියල් 500ක් දුන්නේ මාව යාළු කරගන්න ඕන හින්දාමයි. මමත් 500ට ආත්ම ගරුත්වේ පාවලා දුන්නේ අතේ සතේ නැති නිසාමයි. ඈ බං අපුච්චි, දැන් තුම්මං හන්දියේ නතර කොරාපු යකින්නට මොකද කරන්නේ? බබා ඇහුවේ ටිකක් කල්පනා කරලා. හැම ඒකී ඉතින් තෝ යන එන කං ලතාගේ කඩේ ළඟ බලාගෙන ඉඳීවි මීමෝ. එහෙම කියලා හැක හැක ගෑවිල්ලේ කිරා ආත බූරු ඇඳේ වකුටු වුණහම බබා සුපුරුදු අපහාස උපහාස පටන් ගත්තේ උඹ නැතුවට මට හොඳ හැටි හැමදේම කරගන්න පුළුවන් කියලයි. මොකද ඒ තරමටම බබා කියන්නේ මිනිස්සු රවට්ටන්න දක්ෂයා. ආදර ජිනාදරි.